සුබ සන්ධ්‍යාවක්. ඔබ සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමකින් මම නචිත් මාතරකි. මම නිශාන්තී දිලරුක්ෂී. මුලින්ම අවධානය දවසේ ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත. සේවකයන් අකුරට වැඩ. ප්‍රවේශපත් නැතුව දුම්රියේ යන්න අවස්ථාව. තේරීම් කාර්ක සභාව හමුවේ ජනපති සාක්ෂි දෙයි. විශේෂ කැබිනට් රැස්වීමේ ඇත්ත. ඊයේ ජනාධිපතිතුමා මට කතා කළ ඇහුවා, දැන් මේ ගැන කැබිනට් මණ්ඩලේ කතා කරමුද? මම කිව්වා හොඳයි, මෙතන කතා කරන්න පුළුවන් කියලා. එතන විවිධ අදහස් තිබුණා. උණුසුම් තත්ත්වයක තිබේ. මම ජනාධිපතිතුමාට කිව්වා විවිධ අදහස් තියෙනවා කියලා. සහරන් හෂිම්ට පසුගිය රජයෙන් වැටුප් ගෙවීම ගැන පරීක්ෂණ ඉල්ලයි. රග්බි ලෝක කුසලානය ඇරඹේ. දුම්රිය සේවකයන් ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට අකුරට වැඩකිරීමේ වෘත්තීය ක්‍රියාමාර්ගයක් ආරම්භ කළා. වේග සීමා ඇතුළු දුම්රිය වෘත්තීය ගැටලු මුල් කර ගනිමිනුයි මෙම ක්‍රියාමාර්ගය ගෙන තිබෙන්නේ. දුම්රිය මකින්ගේ පහසුව සඳහා ප්‍රවේශ පත්‍ර නොමැතිව දුම්රියෙන් ගමන් කිරීමේ අවස්ථාව සලසා දී තිබෙනවා. සමස්ත සංඥා පද්ධතියේ ඇතිව තිබෙන දෝෂයක් හේතුවෙන් බොහෝ දුම්රිය ගමන් වාරවලට බාධා එල්ල වූ බවයි දුම්රිය පාලන අධිකාරිය සඳහන් කළේ. මුහුදුබඩ දුම්රිය මාර්ගයේ කොළඹ කොටුවද සිට දහවනිය වූ දුම්රිය මහලේකම් කාර්යාල දුම්රිය ස්ථානය දක්වා පමණක් දහවනිය කෙරුණා. වෘත්තීය ක්‍රියාමාර්ගයේ හේතුවෙන් මගින් දැඩි අපහසුතාවට පත් වුණා. අකුරට වැඩ කරනවා කියන්නේ මං හිතන නිකන් ඉන්න එකට. අපි අහලා තියෙන දකින රටේ මිනිස්සු දන්න ක්‍රමය තමයි අකුරට වැඩ කරනවා කියන්නේ හරියට වැඩ කරනවා කියන එක. කතා බහ කරලා විසඳ ගන්න පුළුවන් ප්‍රශ්න මිනිස්සුන්ගෙන් පිළිගන්නේ හරි අසාධාරණයි. දෙමළ ගුණම් පයින් ආවේ. කොයිත් දෙකව මග නහත්තලා. කකුල් ඉදිරියට ඇවිල්ලා. බැරි මිනිස්සු කොහොමද එන්නේ? මේගොල්ලෝ හැම පැත්තෙම සිග්නල් නැහැ කියනවා. අර බොරුවක් නෙමෙයි කරන්නේ. කිසිම ඉල්ලීමක් දෙන්න අර. මොනව කියන්න දන්නේ මේගොල්ලන් මේ මිනිස්සු අතර මං කරන්න ඉඳගෙන සම්පහට යන්න කළුතරින්ද ලාවේ මහලේකම් කාර්යාලයේ කෝච්චිය නවත්තගෙන ඉන්න. ඊට පස්සේ අපි බැහැලා වයින් මේ පැත්තෙන් ආව මෙතනට. මේගොල්ලෝ නිකන් ඉඳගෙන පඩි කකා මිනිස්සුන් ඇයි මේ විදියට අතර මං කරන්නේ? උන්ට අනුකම්පාව කියන එක ඇත්තම නැද්ද කොහෙද? මේ මුතුම සාධාරණයක්. මම දේලා අයින් ගන්න ඉන්නේ සෝපාදාරින් එලිමිනිස්සින් වන්නේ. එයාට ජොබ් එක දීලා හරි දෙතර කියන ඉවරයි. වෙනවා අජ්වාසින් ප්‍රයරණ නේද? අපි දුක් කරටක් නේ නේද? හැමදාම මෙයාලා ස්ට්‍රයික් කරනවනේ. මිනිස්සු යනත් පොඩ හිතන්න ඕනේ. ඉතින් එක්ක කලින් කියන්න ඕනේ එක එකට ඕන විදිහට ස්ට්‍රයික් කරන්නයි. රට කොහේ නවත්ත ගන්නද දැන් හිතන් ඉන්නේ මේගොල්ලෝ. මේ අතර ජනාධිපතිවරණයේ ඉලක්ක කරගනිමින් වෘත්තීය සමිති ක්‍රියාමාර්ග උද්ඝෝෂණ සහ විරෝධතා රැසක් සංවිධානය කෙරෙන බව රාජ්‍ය බුද්ධ්‍යංශය රජයට දැනුම් දී තිබෙනවා. ප්‍රධාන දේශපාලන පක්ෂයක් සහ ඔවුන්ට සම්බන්ධ වෘත්තීය සමිති මෙම වෘත්තීය ක්‍රියාමාර්ග පසුපස සිටින බවට බුද්ධ්‍යංශ ලබා දුන් වාර්තාවල සඳහන්. සෑම දිනකම කොළඹ නගරයේ කේන්ද්‍ර කරගනිමින් විරෝධතාවක් උද්ඝෝෂණයක් හෝ රජයට එරෙහි වැඩසටහනක් සංවිධානය කිරීම ඔවුන්ගේ අරමුණ බවයි බුද්ධ්‍යංශ වාර්තාවෙන් වැඩිදුරටත් පෙන්වා දී ඇත්තේ. උද්ඝෝෂණ විරෝධතා මෙන්ම වැඩවර්ජන මෙහෙවන වෘත්තීය සමිති නායකයින්ට සහ ප්‍රධානීන්ට එම දේශපාලන පක්ෂ මගින් විශාල වශයෙන් මුදල් ලබා දෙන බවත් එම නායකයින්ගේ පෞද්ගලික ගිණුම්වලට මෙම මුදල් විශාල වශයෙන් බැරකිරෙන බවද රජයට ලබා දුන් බුද්ධ්‍යංශ වාර්තාවල සඳහන්. පාස්කු ඉරිදා ප්‍රහාරය සම්බන්ධයෙන් සොයා බැලීමට පත් කළ විශේෂ තේරීම් කාරක සභාව හමුවේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සාක්ෂි ලබා දුන්නා. ඒ ජනාධිපති ලේකම් කාර්යාලයේදී තේරීම් කාරක සභාවේ සභාපති නියෝජ කතානායක ආනන්ද කුමාරසිරි මහතා කියා සිටියේ තේරීම් කාරක සභාවේ සාමාජිකයින් සියලු දෙනා මෙම අවස්ථාවට එක්ව සිටි බවයි. කොමිසම හමුවේ සාක්ෂි ලබා දීමට ජනාධිපතිවරයා කැමැත්ත පළ කර තිබූ අතර ඒ අනුවයි සාක්ෂි විමසීම සිදු කළේ. ප්‍රජාතන්ත්‍රවාදයට ගරු කරන නායකයෙකු ලෙස තේරීම් කාරක සභාව සමග මෙම සාකච්ඡාවට එක්වීමට ජනාධිපතිතුමා ක්‍රියා කළ බව ජනාධිපති මාධ්‍යංශය සඳහන් කරනවා. එම සාක්ෂි විමසන අවස්ථාව මාධ්‍යයට විවෘත කෙරුණේ නැහැ. තේරීම් කාරක සභාවට පැමිණි රජයේ නිලධාරීන් සහ සමහර මහජන නියෝජිතයන් විසින් කරන ලද ප්‍රකාශයන් පිළිබඳව
අපි ජනාධිපතිවරයාගෙන් විමසා සිටියා. විශේෂයෙන් අපේ රටේ ආරක්ෂක යාන්ත්‍රණය දුබල වෙලා තිබුණේ කොතනද, ආරක්ෂක කවුන්සිලයේ දිගින් දිගටම කැඳවුනේ නැත්තේ ඇයි, ඒ සඳහා අදාළ කරන පුද්ගලයන් කැඳවල නොතිබුණේ ඇයි වැනි කරුණු පිළිබඳව අපි ජනාධිපතිවරයාගෙන් විමසා සිටියා. එතුමා කියපු දේවල් තදුලත් කරපු දේවල් අපි වාර්තාවට ඇතුළත් කරනවා. කියලා වගේම ජනාධිපතිවරයා විසින් මලල්ගොඩ කමිටුවේ වාර්තාව තේරීම් කාරක සභාවට ලබා දුන්නා. ඒ වාර්තාවත් අධ්‍යයනය කරලා ඒ වාර්තාවේ තිබෙන නිර්දේශ සහ නිරීක්ෂණයනුත් අපේ වාර්තාවට ඇතුළත් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. අදින් අපි සාක්ෂි විමසීම් කටයුතු අවසන් කරනවා. දැන් අපිට පුළුවන් අවසන් වාර්තාව සකස් කරලා පාර්ලිමේන්තුවට තව සති දෙකක් හෝ තුනක් ඇතුළත ඉදිරිපත් කරන්නට. ඊයේ දිනේ බොහෝ දිනාකේ කතාබහට ලක් වූ කැබිනට් රැස්වීම ජනපතිගේ ඉල්ලීම මත පැවැත්වුවක් බව මීරිගමදී අද පැවති උත්සවයකට එක්වෙමින් අග්‍රමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කළා. මේ සතියේ මුල් භාගෙදී අලුත් යෝජනාවක් සමහර සංවිධාන, සිවිල් සංවිධාන, ආගමික සංවිධාන යොමු කළා. ජනක වියුක්ති පෙරමුණේ 20 සංශෝධනය පාර්ලිමේන්තුවේ වහාම සම්මත කරන්න කියලා. ඒ සාකච්ඡාවලට මම සම්බන්ධ වෙලා තිබුණේ නැහැ. ඒ ගැන මටත් ආරංචි වුණා. ඊයේ ජනාධිපතිතුමා මට කතා කළා, ඇහුවා දැන් මේ ගැන කැබිනට් මණ්ඩලයේ කතා කරමුද? අපේ පක්ෂ අතර මේවා ගැන සාකච්ඡා කළා නොතිබුණ නිසා, අපේ පක්ෂ ඇතුළත් කරපු නිසා මම කිව්වා හොඳයි මෙතන කතා කරන්න පුළුවන් කියලා. එතුමා දවල්ට කැබිනට් මණ්ඩලයක් කැඳෙව්වා. ඊට ඉස්සෙල්ලා මම අපේ ඇමති මණ්ඩලය කැඳෙව්වා. එතන විවිධ අදහස් තිබුණා. උණුසුම් තත්ත්වයකට ඉතින් මම ජනාධිපතිතුමාට කිව්වා විවිධ අදහස් තියෙනවා කියලා, එකගත්වයක් තියෙනවාද කියලා මම දන්නේ නැහැ කියලා. ඒත් මෙතෙන්ට ආවැද්දී අපි එකඟ වුණා අන්තිමට ඒ පක්ෂ මේ ගැන තීරණය කරන්න කියලා. ඒත් එදත් මම කිව්වේ, ඊයේත් කිව්වේ මේක යථාර්ථය පොහොට්ටුවේ ඡන්ද නැතුව ව්‍යවස්ථා සංශෝධනයක් අනුමත කරගන්න බෑ. අපිට 150ක් නැහැ. එහෙනම් මේ ගැන සාකච්ඡා කරත් ඒක පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරලා සම්මත කරන්න පුළුවන් පොහොට්ටුවේ ඡන්ද තියෙනවා නම් පමණයි කියලා. අන්න ඒ තමයි අපි කරපු සාකච්ඡා. ඒ නිසා දැන් ආපහු මේ ප්‍රශ්නේ පැන නැගිලා තියෙනවා. අද විවිධ සංවිධානවල නියෝජිතයන් ඇහුවා, ඇයි මේ වෙනස් කරාද, මොකද්ද මේ කරන්නේ? ඒ වගේ බොහෝ දෙනෙක් දැන් දොස් කිව්වා. ඊයේ කොටසක් දොස් කියනවා, අද තව කොටසක් දොස් කියනවා. එහෙන් තමයි මේ කොහොම හරි මේක විවුර්තව කතා කරන එක රටේ යුතුකමක්. ඡන්දයක් එක්ක ඒක අපිට නවත්තන්න බෑ. ඒ කර යුතුයි. මම අපේ සිවිල් සංවිධානයේ අයටත් මාව හම්බෙන්න කියලා කිව්වා. හැම පක්ෂයකටම මේ ගැන තීරණයක් ගන්න වෙයි. අපි කාටවත් මේ ප්‍රශ්නෙන් හැංගෙන්න බෑ. ඒත් අපි ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක්. ඒ නිසා මේවා අපි විවෘතව කතා කරන්න ඕනේ. විවෘතව කතා කළා විවිධ පක්ෂවල අදහස් දැනගෙන ජනතාව තමයි අන්තිම තීරණය අරගන්නේ. මීරිගම ප්‍රදේශයේ නව ත්‍රිභාෂා පාසලේ ඉදිකිරීම් ආරම්භ කිරීමේ අවස්ථාවට එක්වමින් අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා මේ බව ප්‍රකාශ කළා. කථානායක කරු ජයසූරිය, අමාත්‍ය අකිල විරාජ් කාර්යවසම් යන මහතුරුන් ඇතුළු මහජන නියෝජිතයන් රසක්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. නිදහස් ශ්‍රී ලංකාවේ ප්‍රථම අග්‍රාමාත්‍ය මහාමාන්‍ය ඩී.එස්. සිරනායක මහතාට ගෞරවයක් ලෙස මෙම ත්‍රිභාෂා පාසල ඩොන් ස්ටීවන් විද්‍යාලය නමින් නම් කිරීමටයි පියවරගෙන ඇත්තේ. ළඟම පාසල හොඳුන් පාසල වැඩසටහන යටතේ මෙරට ඉදිවන දෙවන ත්‍රිභාෂා අධ්‍යාපනයේ සහිත මිශ්‍ර පාසල මෙයයි. ඒ සඳහා රජයේ ආයෝජන කළ මුදල රුපියල් මිලියන 1,141ක්. අක්කර 12ක භූමිභාගයක ඉදිකරන මෙම පාසල ලබන වසරේදී සිසු අයිතියට පත් කිරීමට නියමිතයි. කරු ජයසූරිය මහත්මයා ගත්ත ක්‍රියාමාර්ග නිසා පාර්ලිමේන්තුව බැබලෙනවා. අපේ පාර්ලිමේන්තුව අද හොඳ පාර්ලිමේන්තුවක් හැටියට අපිට සැලකන්න පුළුවන්. පාර්ලිමේන්තුවේ ස්වාධීනත්වයක් ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කරන්නත් එතුමත් මම එකතු වෙලා, අපි ඔක්කොම එකතු වෙලා සිවිල් සමාජයක එකතු වෙලා පියවර ගණනාවක් අරගෙන තියෙනවා. අද ස්වාධීන කොමිෂන් ක්‍රියාත්මක කරන්නේ මේ කථානායකතුමාගේ උනන්දුව නිසා. මම දන්නවා විශ්වවිද්‍යාලයක මණ්ඩලයේ එතුමා කරන වැඩ කටයුතු ටික. ඒ වගේම අපි දැක්ක දවස් 52 ඊට පෙරත් ඊට පසුවත් පාර්ලිමේන්තුවේ ස්වාධීනත්වය පරමාධිපත්‍ය ආරක්ෂා කරන්නටත් ඒක කිසිවෙකට පාවා දෙන්න එතුමා ලෑස්තුනේ නැහැ. අපි ඒක අගය කරනවා කියලා කියන්න කැමතියි. එතුමා දේශපාලනට ආවේ කාලේ ඉඳන් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් තහවුරු කරන්න ක්‍රියා කළා තියෙන්නේ. විධායක ජනාධිපතිකම අහෝසි කිරීමටත් එතුමා මුල අරගෙන තියෙනවා. ඒක එදා ඉඳන් කරපු වැඩ කටයුත්තක්. 19 සංශෝධනයෙන් ඒකෙන් කොටසක් අපි සිදු කරා. ඉතුරු එක කියන්නේ තමයි දැන් ප්‍රශ්න ඇති වෙලා තියෙන්නේ. ඇත්ත වශයෙන්ම ජනාධිපතිවරණයක් එක්ක මේ විධායක ජනාධිපතිකම ගැන විවිධ සංවිධාන ඒ ගැන ප්‍රශ්න මතු කරන එක පුදුමයක් නෙමෙයි. ඒක අද රටේ තියෙන ප්‍රශ්නයක්.
අපි බැලුවා මේ රටේ ජාතික පාසල් 361 කේ පුරප්පාඩු තියෙනවා කියලා. මම ලේකම්තුමාට කිව්වා හැම ජාතික පාසල් විදුහල්පතිලාටම ලිඛිතව දැනුම් දීලා මේ පාසල්වල තියෙන පුරප්පාඩු ටික ඔක්කොම ගෙන්න ගන්න කියලා. කාගේ වැරද්දද මම දන්නේ නැහැ. 45000ක් පුරප්පාඩු තිබුණා. අපි අලුතෙන් පාසල් හදන්න අවශ්‍ය නැහැ. ඒ 45000න් 15000ක් දෙමළ ශිෂ්‍යයන් සඳහා පුරප්පාඩු තිබුණා. ඒ නිසා පත්තරේ දැම්ම සම්පූර්ණ 45000ම පුරප්පාඩු ටික. ඒ පාසල සහ පන්ති අනුව. මාධ්‍යවල දැම්මා ඒ පුරප්පාඩු වල ගන්න ක්‍රයිටීරියා එක ක්‍රමවේදය අපි දැම්ම විනිවිද පේන විදිහට. ඒ පුරප්පාඩු වලට දැන් සම්පූර්ණයෙන් අපි ඒ දරුවන්ට පාසල් දෙන වැඩපිළිවෙල ක්‍රියාත්මකයි. මේ දවස් 3-4කින් පළවෙනි 4000 අපි ලබා දෙනවා. ග්‍රාම සේවක නිලධාරීන් සහ ඒ නිලධාරී 4 දෙනාට ගම්මට්ටමේ එකට ඉඳගෙන ඒ ප්‍රශ්න විසඳීමට නිලසෙවන් 50ක් අපිට ලබා දීලා තියෙනවා. ඒ 50ටත් විශාල මුදලක් එකකට ලක්ෂ 25කටත් වැඩි වියදම් කරමින් අද අපි ඒව අවසන් කරගෙන යනවා. ඒකත් මහ ජනතාව ඔබගේ ඒ සුබ සිද්ධියට මේ නිලසෙවණෙන් විශේෂයෙන්ම ඔබතුමන්ලාට පැන්නේ ඉඳලා මරණ සහතිකේ දක්වා සියලුම දේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට නොගොස් සියලුම දේ කරගන්න පුළුවන් හැකි තත්ත්වයක් ලබන අවුරුද්දේ උදා වෙන බවත් මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීමේ යෝජනාව කැබිනට් මණ්ඩලයට ගෙනීමට පසුබිම සකස් කළේ ජනපතිගේ අනුදැනුම මත බව පාර්ලිමේන්තු මන්ත්‍රී එම්.ඒ. සුමන්දිරන් මහතා පවසනවා. අපේ මූලික ආරම්භන උනේ කෙටුම්පතකුත් ඉදිරියට ගෙනියන්න. අපිට සාතික දුන්නා ජනවාරි මාසේ ඒ කෙටුම්පත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා කියලා. ඒ කණුව තමයි 2019 ජනවාරි 11 වෙනිදා ආගමතුමා ඒ යෝජනාවලිය දෙවන ඉන්ටරිම් රිපෝට් හැටියට පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරේ. ඒ යෝජනාවලියේ තියෙන්නේ කරුණු තුනක්. විධායක ජනාධිපති ධුරය අවශ්‍ය කරන්නේ. දෙවනුව දෙමළ ජාතික ප්‍රශ්නයට විසඳීම, තුන්වන මැතිවරණ ක්‍රමය සංශෝධනය. මේක ඉදිරිපත් කරාට පස්සේ අපිට කිව්වා දැන් ආණ්ඩුවට 3-2 බහුතරයක් ඕනේ කියලා. ඒ රැස්වීමක් තිබුණා. කොහොමද මේක ඉදිරියට ගෙනියන්නේ කියලා 4 දෙනා කමිටුවකුත් පත් කරා. ඊ යෝජනා කරා බලයේ බෙදීම ක්‍රමය කොහොමද අපි ඉදිරියට ගෙනියන්න පුළුවන් කියලා. ඒක ඉදිරියට ගියේ නැහැ. වරින් වරට අපි ජනපත් මත එක්ක මේක ගැන සාකච්ඡා කළා. එකවරට ජනතුමා මට කිව්වා එතුමාගේ කාලය ඉවර වෙන්න ඉස්සෙල්ලා එකවත් කරගන්න ඕනේ. ඒක මම ජනතාවට දුන් පොරොන්දුවක් කියලා. ජේවිපි ඉදිරිපත් කරපු 20 වෙන සංශෝධනය පාර්ලිමේන්තුවේ ඕඩර් බුක් එකේ තියෙනවා. ඒක ඕන වෙලාවට ඒක මූව් කරන්න පුළුවන්. පාර්ලිමේන්තුවේ ඉන්නේ අය 90% වගේ විධායක ධුරය අවශ්‍ය කරන්න ඕනේ කියන පදනමේ ඉන්නේ. ඒ නිසා ඒ කරන්න ඒකට විරුද්ධව කවුරුත් ඡන්ද දුන්නොත් ඒගොල්ලන් ජනතා බලාගනි. හැබැයි ජේවිපි කිව්වේ කැබිනට් මණ්ඩලය මේකට සහය දෙනවා කියලා ලිඛිතව අපිට දැනුම් දුන්නා නම් අපි ලෑස්ති මේක මූ කරනවා. ඒක මම ජනාධිපතිතුමාට කිව්වා. අගමැතිතුමාටත් කිව්වා. ඉන්න අනතුරුව තමයි මේ කැබිනට් රැස්වීම පිටුවේ මට නිදහසක් දුන්නා. මේක ගැන ඉදිරියට ක්‍රියා කරලා කොමාරි විධායක ධුරය අවශ්‍ය කරන්න ක්‍රියාවලිය කරන්න කියලා. ඒ බලයත් එක්ක තමයි මම මේ ක්‍රියාවලිය කරේ. අපේ ස්ථාවරය නම් අවුරුදු 25කට වැඩි කාලේ ජනවරම දී තියෙනවා. අපේ ස්ථාවරය තාමත් මේක අවශ්‍ය වෙන්න ඕනේ. නමුත් මේක නෙමේ වෙලාව කියලා කියන අයට මගේ අභියෝගය තමයි. එහෙමනම් ජනාධිපති මැතිවරණයට පස්සේ ඒක කරනවා කියලා සාධික දෙනවා නම් ඒකට ඇඩ්වාන්ස් දෙනවා වගේ දැන් පාර්ලිමේන්තුවේ මේක සම්මත කරගන්න. ජනතාවට ඒ සාධිකය දෙන්න අපි ෆස්ට් ස්ටෙප් එක ගත්තා. අනිත් ඒ පස්සේ ගන්නම් කියලා. ඒකවත් කරන්න බැරි නම් සැකයක් මතුවෙනවා. ඇත්තටම ඕගොල්ලන්ගේ ප්‍රතිපත්ති ඒකමද කියලා වෙලාව නැහැ කියලා කවුරුත් කිව්වොත් පාර්ලිමේන්තුවේ සම්මත කරන්නට වෙලාව තියෙනවා. ඒක තමයි ජනතාවට දෙන සාධිකය. මේ අතර ඊයේ පැවති විශේෂ කැබිනට් හමුව පිළිබඳ පළවන වාර්තා අසත්‍ය බව පාර්ලිමේන්තු මන්ත්‍රී කාවින්ද ජයවර්ධන මහතා පවසනවා. එම කැබිනට් මණ්ඩල රැස්වීම කැඳවා තිබුණේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා බවයි මාධ්‍ය හමුවකට එක්වමින් ඒ මහතා ප්‍රකාශ කළේ. පාර්ලිමේන්තු මන්ත්‍රී ආශු මාරසිංහ මහතාද අද පැවති මාධ්‍ය හමුවකදී මේ පිළිබඳ අදහස් දැක්වුවා. කැබිනට්ටුව කැඳවීම සහ කැබිනට්ටුවේ ප්‍රධානියා හැටියට කටයුතු කරන්නේ ජනාධිපතිවරයා. එතකොට මේ කැබිනට් මණ්ඩල රැස්වීම කැඳවීම කරලා තිබෙන්නේ පුරුදු පරිදි බලය සහිත විවස්ථානුකූලව ජනාධිපතිවරයා. එතකොට මම ගරු අග්‍රාමාත්‍යතුමාගෙන් මේ පිළිබඳව විමසා බැලුවා. එතුමා කිව්වේ එතුමාට දුරකථනයෙන් ජනාධිපතිවරයා කතා කරලා විශේෂයෙන්ම මේ ජනාධිපති ක්‍රමය අවෝසි කිරීම සඳහා ඔහුගේ තිබෙන කැමැත්ත පිළිබඳව ප්‍රකාශ කරා කියලා. ඒක නිසා අපි පැහැදිලිව කියනවා ජනාධිපතිවරයා මේ වැඩපිළිවෙලට දායක වෙච්ච කෙනෙක්. එතුමාට තමයි මේකේ අවශ්‍යතාවය ඕමනාව
ඊයේ දිනේ මේ කැබිනට් මණ්ඩලය කැඳවන්න කටයුතු කරේ කියන එක අපි පැහැදිලිව කියනවා. විධායකයේ අහෝසි කිරීම සම්බන්ධයෙන් අවසන් අවස්ථාව ඊයේ කැබිනට් මණ්ඩලය හැටියට රැස් කිරීම ගැන එතුමාට ස්තුතිවන්ත වුණා. 1993 ශිෂ්‍ය ව්‍යාපාරයේ දේශපාලනය කරන කාලේ පටන් ගත්ත මේ විධායකයේ අහෝසි කළ යුතුයි කියන සටන් පාඨය අපි මේ සටන් පාඨය තුළ ඉන්නවා. ඒ නිසා ඒ සම්බන්ධයෙන් එතුමා ඊයේ ගන ලැබූ උත්සාහයට මම ස්තුතිවන්ත වුණා. කැබිනට් මණ්ඩලය හරහා ආණ්ඩුව සැබෑ වුමනාව පෙන්වනවා නම් මේ ජනාධිපතිවරණයට කලින් හවත් පාර්ලිමේන්තුව තුල කරන දේ කරගන්න අපිට පුළුවන් වෙනවා. ඊට පස්සේ අපිට ඕන නම් ජනාධිපතිවරණයෙන් පස්සේ හෝ පෙර හෝ විධායකයේ අහෝසි කරන කතාව ජනාධිපතිවරණයට ඉදිරිපත් කරන අපේක්ෂකයන්ට හරි ඒක ගෙනියලා අවංකවම මේ දේ කරනවා කියන සහතිකේ ලබා දිය හැකි කියන කතාව තමයි පාර්ලිමේන්තුවේ පහුගිය දවස්වල ඇත්තටම සාකච්ඡා වුණේ. ජනතාව අවුරුදු 25ක් තිස්සේම රැවටිලා ඉන්න නිසා තමයි අපි විශ්වාස කරන්නේ ජනාධිපතිතුමාට සැබෑ වුමනාවක් තිබුණා මේ විධායකයේ අහෝසි කිරීම කැබිනට් මණ්ඩලයට ගේන්න. අපි දැක්කා ඒ සම්බන්ධයෙන් විවිධ විවේචන තිබුණා, කතාවක් තියෙනවා. හොඳ දේවල් කරන්න නැකතක් අවශ්‍ය නැහැ. 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ ගේනකොට ආණ්ඩුවේ හිටියේ 48යි. නමුත් අපිට 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ 48 දෙනෙක් ඉන්න මොහොතෙත් අපිට ගේන්න පුළුවන්කම තිබුණා. ඒ නිසා තමයි අපේ මේ බලාපොරොත්තුව කරන්න පුළුවන් ඕනෑම අවස්ථාවක විධායක ජනාධිපතිකම අහෝසි කරනවා නම් ඒකට අපි පක්ෂපාතව පෙනී සිටිනවා. අපිට විශ්වාස කරන්න අමාරුයි සමහර වෙලාවට මේ 2015 ජනාධිපති වන සටනේ හිටපු ඒ කණ්ඩායම වල වර්තමානයේ මේ විධායකයේ ආරක්ෂා කරගන්න ඕනයි කියන සටන් පාඨය නැවත එන්නේ ඇයි කියන එක. පාස්කු ඉරිදා ප්‍රහාරයට සම්බන්ධ සහරාන් හෂීම් ඇතුළු පිරිසට රාජපක්ෂ රජයෙන් වැටුප් ලබා දුන් බවට හිටපු අමාත්‍ය කේලිරඹ කොළමහතා පිළිගැනීම හේතුවෙන් ඒ පිළිබඳ පරීක්ෂණයක් පවත්වන ලෙස නියෝජ්‍ය අමාත්‍ය නලින් බණ්ඩාර මහතා ඉල්ලා සිටියා. ඒ කොළඹදී මාධ්‍ය හමුවක් පවත්වමින් සහරාන් ඇතුළුවේ කණ්ඩායමට අපි කිව්වා 2015 කලින් පැවති රජය ඔවුන්ට පඩිගවල තිබුණා. ඉතින් මේ කාරණය පිළිබඳව තිබුණු රූපවාහිනී විවාදයකදී කෙහෙලිය රඹුකැල්ල මැතිතුමා පිළිගත්තා ඔවුන් සහරාන්ලට වැටුප් ගෙවලා තියෙනවා. ඉතින් ඔහු කිව්වේ බුද්ධිතරතුරු ගන්න වැටුප් ගෙවුවා කියලා. 2010න් පස්සේ තමයි මේවා ගෙවලා තියෙන්නේ. 2010ත් 15ත් අතර රටේ යුද්ධයක් තිබුණේ නැහැ. ඒ කාලේදී සහරාන්ලට වැටුප් ගෙවුවේ මොනවටද කියලා අපිට බරපතල සැකයක් තිබුණා. අපිට පැහැදිලිවම පේනවා මුස්ලිම් අන්තවාදී කණ්ඩායම ඔවුන් භාවිතා කරලා තියෙනවා රටේ යම් යම් ක්‍රියාකාරකම් කරන්න. විශේෂයෙන් ආරක්ෂක ලේකම්වරයා ඉදිරි කටයුතු ගෝඨාභය රාජපක්ෂ මහත්තයාතුළු පිරිස සහරාන්ලව හදලා කිරිපොලා ඇටිලරි කරේ යම් කිසි ඉලක්කයක් ඇතුව රජයටත් අපි අවධානය යොමු කරනවා. මේ පිළිබඳව කේලිය රමුකල්ල මැතිතුමාව ගෙන්නලා ඔහුගෙන් ප්‍රශ්න කරන්න ඕන කියන එක අපි පැහැදිලිවම කියනවා. සෑම පුරවැසියෙකුටම උසස් ජන ජීවිතයක් ලබා දීම සඳහා තමන් සමග අත්වැල් බැඳගන්නයි අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. සැමට සෙවන ජංගම සේවා මෙහෙවර වැඩසටහනට සමගාමීව සූරියව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ පවුල් 634කට සිමෙන්ති ප්‍රදානය කිරීම අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. ඊට වැය කළ මුදල රුපියල් 195ක්. රාජ්‍ය අමාත්‍ය දිලිප් වේදාරච්චි මහතාතුළු පිරිසක්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. රටේ ජනතාවට ලැබෙනවා රටේ අනාගතයේ වෙනුවෙන් ජන වරමක් ලබා දෙන. ජනතාව තීන්දුව කරන්නට ඕන කොයි ආකාරයේ රටක්ද අපේ දරු පරපුරට දායාද කරන්න. සත්‍ය වශයෙන්ම සංවර්ධිත ශක්තිමත් මාතෘභූමියක් අපි බිහි කරන්නට හැම පවුලකටම අතමිට සරුවෙන යුගයක් අපි බිහි කරන්නට මේ හැමදේම අපිට කරන්නට පුළුවන්. මම ඔබලට පොරොන්දු වෙනවා එළවෙන හැරුම් ලක්ෂය නොවැම්බර් මාසේ නිර්මාණය වෙනකොට මේ රට නව යුගයක් කරා ගෙන යන්නට අපි අත්වැල් බැඳගෙන ශක්තිමත් ගමනක් යනවායි කියලා මේ අවස්ථාවේ ජනාධිපතිවරණයට එක්සත් ජාතික පක්ෂයෙන් ඉදිරිපත් විය යුත්තේ අග්‍රාමාත්‍ය රණිල් වික්‍රමසිංහ මහතා බව පළාත් පාලන නියෝජිතයින් අවධාරණය කරනවා. මොරවව හා කන්තල යන ප්‍රදේශවල පළාත් පාලන ආයතන නියෝජිතයින්ගේ සහභාගීත්වයෙන් පැවති මාධ්‍ය හමු දෙකකදී මේ බව ප්‍රකාශ කෙරුණා. අපි එක්සත් ජාතික පක්ෂයෙන් කාරුණික ඉල්ලා සිටින්නේ ඉතින් ජනාධිපති මැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහත්මයා ඉදිරිපත් වීම සූසී කියලා ජනතාවට මම කියන්න කැමැති. ඒ වගේම මොරවා ප්‍රාදේශ සභාවේ එක්සත් ජාතික පක්ෂයේ සියලු මන්ත්‍රීවරුන් ගරු නායක රනිල් වික්‍රමසිංහ මහත්මයා සමග ජනාධිපති මැතිවරණය සඳහා එකට අත්වැල් බැඳගෙන ඉන්නවා කියන එකත් පක්ෂිකයන් වෙත අපි කාරුණිකව දන්වා සිටිනවා. එදත් අදත් අපේ නායකයා එක්සත් ජාතික පක්ෂයේ ගරු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහත්මයා තමා කාන්තා නියෝජනයන් වශයෙන් අපිට මේ තැන හදලා දුන්නේ. ඉතින් ඒ නිසා මම විශ්වාසයෙන් කියන්නේ එතුමා රටේ නායකයාම විය යුත්තේ විශ්වාසයෙන් කියනවා.
රට ඉදිරියට ගෙනියන්න පුළුවන් තාමත්ම දක්ෂම නායකයා තමයි රනිල් වික්‍රමසිංහ කරු අග්‍රාමාත්‍යතුමන්. අපි එතුමම ශක්තිමත් කරන්න පළාත් පාලන මන්ත්‍රීවරු විදියටත් ත්‍රිකුණවල දිස්ත්‍රික්කයේ ප්‍රජා විදියටත් අපි එක හෙළාම දායකත්ව ලබා දෙනවා. අපේ අදහස තමයි එතුමා මේ ජනාධිපතිවරණයේ අපේක්ෂිය විය යුතුයි. ඒ තැනට ගමන් කරොත් අපි අනිවාර්යයෙන්ම සියලුම ජනි ජනයාගේ සහයෝගය අරන් දෙන අපි කටයුතු කරනවා. එහෙම නොවුනොත් වෙන්නේ නැවත වතාවක් මේ රට ඉදිරියට යන්න තියෙන දූරදර්ශී ක්‍රමවේදය ආපසට හරවන එකයි වෙන්නේ. ඒකට කිසිසේත්ම අපි අත තියන්නේ නැහැ කියන කාරණාව තාමත්ම වගකීමෙන් ප්‍රජා නායක විදියට අපි දැනුවත් කරන්න කැමැති. මේ රටේ දැක්මක් ඇති නායකයෙක් විදියට එතුමා අපි දන්නවා මේ රට ගෙනියපු තැන. විශේෂයෙන්ම පහුගිය දින 52 ආණ්ඩුව පිහිටපු වෙලාවේ එතුමා මේ රටේ ආර්ථිකය බිඳ වැටලා මේ රටේ ජනතාවගේ ජන ජීවිතේ අඩාල වෙලා තිබුණ අවස්ථාවේ එතුමා බොහොම බුද්ධිවත්ව කටයුතු කරලා එම තත්ත්වය නැවත යථා තත්ත්වයටපත් කරමින් ආණ්ඩුව ලබාගෙන ඉතා ඉක්මනින් සංවර්ධන වැඩ කටයුතු ටිකක් ක්‍රියාත්මක කරා. එතුමාගේ බුද්ධිමත් භාවය ඇතුලේ සියලු ජනතාව නැගෙනහිර පළාතේ ඒ වගේම සේරුල ආසනයේ ජනතාවත් එක්ක අපි එකමුතු වෙලා එතුමාගේ ජයග්‍රහණ වෙනුවෙන් කටයුතු කරන්න සූදානම් කියලා මේ අවස්ථාවේ මම ප්‍රකාශ කරනවා. අපට මේ රටට අවශ්‍යන්නේ බුද්ධිමත් නායකයෙක්. මේ බුද්ධිමත් නායකයාට පමණයි මේ රට සංවර්ධනය කරන්න පුළුවන් මාවතක් තිබෙන්නේ. ජාත්‍යන්තරයේ දිනාගත්තේ නායකයෙක්. ගමේ තරුණ තරුණියන්ගේ රැකී රස්සා විසඳන්න පුළුවන් නායකයෙක්. මෙතුමා රටේ නායකයා වුණොත් මේ රටේ ජනතාවගේ ප්‍රශ්න විසඳන්න පුළුවන්. ආකන්තලේ ප්‍රාදේශීය සභාවට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් තරඟ කරපු බහුතර සංවිධායකවරු පිරිසක් අද රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යතුමාගේ දැවැන්ත සංවර්ධනයේ ඔස්සේ කටයුතු කරන්න බැඳිලා ඉන්නවා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ජනාධිපති දුර අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා වෙනුවෙන් එම පෙරමුණේ ලේකම් නීතිඥ සාගර කාර්යවසම් මහතා මැතිවරණ කොමිෂන් සභාව වෙත පැමිණ අද ඇප මුදල් තැන්පත් කළා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් කිහිප දෙනෙකුද එම අවස්ථාවට එක්ව සිටියා. ජනාධිපතිවරණයට අදාළ ආරක්ෂක කටයුතු සඳහා අවශ්‍ය උපදෙස් සියලු පොලිස් ස්ථානවලට බෙවන විටත් ලබා දී ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා පවසනවා. අද පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ පිළිබඳ කරුණු හෙළි කළා. ජනාධිපතිවරණය සම්බන්ධයෙන් ඊයේ එනම් සැප්තැම්බර් 19 දින සිට දිවයිනේ සෑම පොලිස් කොට්ටාසයකම මෙහෙයුම් මැදිරි ස්ථාපිත කිරීම සඳහාත් එවැගේම සෑම පොලිස් ස්ථානයකම පොලිස් ස්ථාන මෙහෙයුම් මැදිරි ස්ථාපිත කිරීම සඳහාත් අවශ්‍ය උපදෙස් පොලිස් මූලස්ථානය විසින් ලබා දීමට මේ වන විටත් ක්‍රියා කර තිබෙනවා. ඒ අනුව යම් සිදුවීමක් සිදු වූ විගස විස්තර වාර්තාවන් නොපමාව පොලිස් මූලස්ථාන ස්ථාපිත කර තිබෙන මැතිවරණ ලේකම් කාර්යාලයට ලබා ගැනීම සඳහාත් අවශ්‍ය උපදෙස් දැනටමත් ලබා දීලයි තිබෙන්නේ. සමන් දෙවි පුදවරුණ 2019 ඓතිහාසික සබරගමුව මහා සමන් දේවාලයේ වාර්ෂික ඇසළ පෙරහැර මංකල්ලය ඉතා සාර්ථකව පැවැත්වුණු බව එහි බස්නායක නිලමේ මිකාර ජයසුන්දර මහතා පවසනවා. ITN මාධ්‍යාලය ඒ වෙනුවෙන් දැක්වූ දායකත්වයේද ඒ මහතාගේ ඇගීමට ලක් වුණා. ඓතිහාසික සබරගම් මහා සමන් දේවාලයේ 2019 සබරගම් පුදවරුණ ලෙස හැඳින්වුණු සබරගම් මහා සමන් දේවාලයේ ඇසළ පෙරහැර මංගල්‍ය ඉතා සාර්ථකව නිම කර ගැනීමට හැකිවීම මා ලැබූ භාග්‍යයක් ලෙස සැලකනවා. විශාල බැතිවතුන් සංඛ්‍යාවක් මේ පෙරහැර සඳහා සහභාගී වුණා. මේ සියලුම දේවල් අපට දෙවියන්ගේ ආශිර්වාදය මැද සිදු කර ගැනීමට හැකියාව ලැබුණා. සභාව ධර්මයේ අපිට ඒ සියල්ලටම ඉඩකඩ සල්සා දුන්නා. ඒ වගේම විශාල අලියත් සංඛ්‍යාවක් දේවාලයේ පෙරහැර සඳහා සහභාගී වුණා. ඒ අලියතුන්ගෙන් කිසිදු කරදරයකින් තොරව අපට මේ පෙරහැර මංගල්‍යය සිදු කරගෙනට හැකි වුණා. ඉතාම සාර්ථකව නිම කළ මේ ඇසළ මහා පෙරහැර මංගල්‍යය මෙවැනි තත්ත්වයකින් පත් කිරීමටත් මෙවැනි තත්ත්වයකින් අපිට නිම කර ගැනීමටත් ඉතාම අපිට දායකත්වය ලබා දුන් ස්වාධීන රූපවාහිනියේ ගරු සභාපතිතුමිය ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයට මගේ හදපිරි ස්තුතිය මෙයින් පුද කර සිටිනවා. අවධානය ක්‍රීඩාපුවත් වෙත. නවවන ලෝක කුසලාන රග්බි තරගාවලිය අද ජපානයේදී ආරම්භ වුණා. රුසියාව සමග පැවැති මෙහි පළමු තරගය ලකුණු 30-10 ලෙස ජයග්‍රහණය කිරීමට ජපාන කණ්ඩායම සමත් වුණා. රග්බි ලෝක කුසලානය ආරම්භ කරමින් ඒකාණ්ඩ යටතේ පැවති පළමු තරගය ටෝකියෝ ක්‍රීඩාංගණයේදී අද පස්වරුවේ ආරම්භ වුණා. දින 43ක් පුරා ජපානයේ ක්‍රීඩාංගණ 12ක මෙවර තරගාවලිය පැවැත්වෙනවා. ආසියාව නියෝජනය කරමින් මෙවර ලෝක කුසලාන රග්බි තරගාවලියට එක්වන එකම රට වන්නේ ජපානයයි. රග්බි ලෝක ශූරතාවලිය ආසියාන් වටකදී පැවැත්වෙන පළමු අවස්ථාව මෙය වීමද විශේෂත්වයක්. වැඩිම අවස්ථා ගණනකදී රග්බි ලෝක කුසලානයේ දිනාගෙන ඇත්තේ නවසීලන්ත කණ්ඩායමයි. මෙවර තරගාවලියට කණ්ඩායම් 20ක් සහභාගී වන අතර A, B, C සහ D යනුවෙන් කාණ්ඩ 4ක් යටතේ එම කණ්ඩායම් තරඟ වදිනවා.
ඒකාණ්ඩ යටතේ අයර්ලන්තය, ස්කොට්ලන්තය, ජපානය, රුසියාව සහ සැමෝවා රාජ්‍ය තරඟවදින අතර නවසීලන්තය, දකුණු අප්‍රිකාව, ඉතාලිය, නැමිබියාව සහ කැනඩාව බී කාණ්ඩ යටතේ තරඟවදිනවා. ඉංගලන්තය, ප්‍රංශය, ආජන්ටිනාව, එක්සත් ජනපදය සහ ටොංගා රාජ්‍ය සී කාණ්ඩ යටතේත් ඔස්ට්‍රේලියාව, වෙල්ස් රාජ්‍ය, ජෝජියාව, ෆිජි රාජ්‍ය සහ උරුගුවේ කණ්ඩයම් ඩී කාණ්ඩ යටතේත් තරඟවදිනවා. අවසන් මහා තරගය නොවැම්බර් මස 2 වනදා පැවැත්වීමට නියමිතයි. ක්‍රීඩා පුවතත් සමගින් අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් වනවා. අපගේ මීළඟ පුවත් විකාශය රාත්‍රී 9:30ට බලාපොරොත්තු වන්න. www.itnnews.lk